හලෝ යාළුවනි, ඉතින් කොහොමද? අද මම කතා කරන්නේ කොහොමද අපි ලෝගෝ එකක් නිර්මාණය කරගන්නේ කියලා. ඉතින් මේකට අපිට පොඩි ඇප් එකක් ඕන කරනවා. Play Store එකට ගිහිල්ලා අපි සර්ච් කරන්න ඕන ලෝගෝ මේකර් කියලා. ඕගොල්ලන්ට පේනවා ඇති මම මේ රතු පාටින් සර්කල් කරලා තියෙනවා. අන්න ඒ මේ ලෝගෝ මේකර් කියන එක. අපි එතනට ගිහිල්ලා බලමු. එතකොට ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ එක විදිහේ ඇප්ස් බලා ගන්න පුළුවන්. මම නම් තෝරගත්තේ මෙන්න මේක ලෝගෝ මේකර් ලෝගෝ ක්‍රියේටර් කියන එක. පහත තියෙන මේ ඩිස්ක්‍රිප්ෂන් එකේ මම මේකේ ලින්ක් එක දාලා තියන්නම්. ඉතින් මේකේ රේටිං එකක් තියෙනවා 4.7. ඉතින් මේකෙන් අපිට කැමති ලෝගෝ එකක් හදාගන්න පුළුවන්. දැන් මගේ channel එකටත් අරලා තියෙන්නේ මේකෙන්ම තමයි ලෝගෝ එක. ඉතින් ඒක install කරගත්තට පස්සේ මේ විදිහට අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මෙහෙමයි ලෝගෝ මේකර් එකේ menu එක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් දැන් මෙතන අපි create logo කියන එක දෙන්න ඕන. ඒකේ බුවහම අපිට පුළුවන් අපිට කැමති ලෝගෝ එකක් හදාගන්න. ඉතින් දැන් මෙතන මේ background කියන තැනින් අපිට පුළුවන් ගිහිල්ලා background එකක් තෝරගන්න. මම මෙන්න මේ background එක තෝරගන්න මේ නිල් පාට එක. ඉතින් මේ තියෙන්නේ මම තෝරගත්තු background එක. ඉතින් දැන් අපිට මෙතන මොකක් හරි එකක් දාන්න පුළුවන්. කියන්නේ මේ ලෝගෝ එකේ නමද ගහන්න පුළුවන් මෙන්න මේ විදිහට. දැන් මම ගහනවා SN knowledge කියලා YouTube එකේ YouTube channel එකේ නම. ඉතින් දැන් මෙතන මේ add කියන එක එවුවහම ඒක අපිට මේ විදිහට ලස්සනට බලා ගන්න පුළුවන්. මේක අපිට ඕන විදිහේ size එක හදා ගන්න පුළුවන්. ඉතින් මෙතන මෙහෙම ඊට පස්සේ මෙතන මේ color කියන එකට ගිහිල්ලා අපිට පුළුවන් මේක එක විදිහට පාට කරගන්න. දැන් මෙතන මේක මෙතන මේ color වලින් අපිට පුළුවන් මේක මෙහි තනිකරම පාට කරන්න. නැත්තම් test color කියලා ගහලා මෙහෙම මේ විදිහට පාට කරන්නත් පුළුවන්. SN කියන දෙක එකතු කරලා මේම KN කියන දෙක එකතු කරලා මේ විදිහට පාට කරන්න පුළුවන්. ඒ විදිහට අපිට පාට කරගන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට දාගත්තු ලෝගෝ එකක් ඕගොල්ලන්ට පෙන්නන්නම්. මේ තියෙන්නේ මම මේ විදිහට හදාගත්තු ලෝගෝ එකක්. ඔයගොල්ලන්ට පේනවා ඇති ඒ ලෝගෝ එක මම ලස්සනට හදාගෙන තියෙනවා. ඉතින් මේ වගේ ලස්සනට ලෝගෝ හදාගන්න පුළුවන් ඔයගොල්ලන්ට මේ ඇප් එක හරහා. සමා වෙන්න. මේ ඉතින් එහෙනම් අදට මම සමු ගන්නවා ඔයගොල්ලන්ගෙන්. එහෙනම් හැමෝටම සුබ දවසක්. මේ ඔයගොල්ලන්ට මේ විදිහෙන් වීඩියෝ ළඟටම ගෙන්න ගන්න ඕන නම් subscribe button එක click කරලා notification bell එකත් on කරගන්න. මේ වීඩියෝ එක හොඳයි නම් like කරලා තවත් කෙනෙකුට දැනගන්න share කරන්න. ඊළඟට ගේන්න ඕන වීඩියෝස් ගැන කමෙන්ට් එකකුත් දාන්න. එහෙනම් අදට මම සමු ගන්නවා ඔයගොල්ලන්ට සුබම සුබ දවසක්.